මේ වචන දෙක දිහා හොඳින් බලන්න. it's ශබ්ද කරන විදියත් සමානයි. අකුරුත් සමානයි. පොඩි උඩු කොමාවකින් විතරයි මේක වෙනස් වෙන්නේ. අපි කියන්නේ අපොස්ට්‍රොෆි එකක් දානවා කියලා. ඒ වුණාට මේ වචන දෙකේ තේරුම හුඟක් වෙනස්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් එහෙම මේ වචන දෙකේ තේරුම ජීවිත කාලෙට මතක හිටින විදිහට ඉගෙන ගන්න පුළුවන් වෙයි. අපි මුලින්ම බලමු it's භාවිතා වෙන්නේ ඇයි කියලා. it's භාවිතා වෙන්නේ අයිතියක් ප්‍රකාශ කරන්න. කාට හරි තියෙන දෙයක් ගැන අයිතිවාසිකමක් ගැන කියන්න තමයි it's භාවිතා වෙන්නේ. එහෙම කිව්වට තේරෙන්නේ නැහැ නේද? උදාහරණකින් බලමු. The cat licked its tail. lick කරනවා කියලා කියන්නේ ලෙව කනවටනේ. it's කියලා මෙතන පාවිච්චි වෙන්නේ හොඳට බලන්න. උගේ කියන්න. උගේ වල්ගේ කියලා කියන්න its tail කියලා මෙතන පාවිච්චි වෙනවා. පූස උගේ වල්ගේ ලෙව කෑවා. ඉතින් ඔයාලට පේනවා නේද මෙතන අයිතියක් එයාගේ වලිගය ගැන කියන්න තමයි it's පාවිච්චි වෙලා තියෙන්නේ. The cat licked its tail. දැන් අපි බලමු apostrophe එකත් එක්ක තියෙන it's පාවිච්චි වෙන්නේ ඇයි කියලා. it is කියන වචනේ ඔයා දන්නව නේද? it is කියන වචනය කෙටි කරන්න තමයි මෙතෙන්දි it's පාවිච්චි වෙන්නේ. it's my bag. it is my bag කියන එක කෙටි කරලා තමයි මෙතන දක්වන්නේ ඒක මගේ බෑග් එක කියන එක it's my bag. it is my bag කියන එක කෙටි වෙනවා මේ apostrophe එකත් එක්ක it's my bag වෙලා. මේ විදිහට ඉංග්‍රීසි වල ඔයා නොදන්න දේවල් දැනගන්න පුළුවන් මේ channel එක subscribe කරලා දිගටම එකතු වුණොත් එහෙනම් next video එකෙන් ඉක්මනටම හමු වෙමු.